1886 දී බෞද්ධ ඉංග්‍රීසි පාඨශාලාව පිටකොටුවේදී උපත ලබා 1915 දී ආනන්ද නාමයෙන් මරදානේ පරණ වාඩියට එයි. ආනන්ද විදුහල 1922 දී කැම්බල් පෙදෙසේ තම ශාඛා විද්‍යාලය පිහිටුවීය. ආනන්ද කොලීජිය හදන විද්‍යාලය ආනන්ද නාලන්දා ක්‍රිකට් වංශකතාවේ පළමු පියවරයි. මිෂනාරි කොලීජිය සමග ක්‍රිකට් ක්‍රීඩා කරන ආනන්ද කොලීජිය තම ශාඛා විද්‍යාලය සමග සුහද ක්‍රිකට් තරගයක් පළමු වරට පවත්වන්නේ 1924 දීය. එය ආනන්ද කොලීජිය සහ ආනන්ද විද්‍යාලය අතර පැවති සුහද තරගයකි.